Golden English Subway YouTube channel එක වෙත මේ වීඩියෝ එක සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එක බලාපොරොත්තු වෙනවා ඉංග්‍රීසි කතා කිරීමට අත්‍යවශ්‍ය වෙන තවත් එක් වාක්‍ය රටාවක් ගෙන එන්න. ඉතින් ගියවර පාඩමෙනුත් අපි ඉංග්‍රීසි කතා කිරීමට අත්‍යවශ්‍ය වෙන වාක්‍ය රටාවක් වෙච්ච මට කමක් නැහැ කියන අර්ථය වෙන වාක්‍ය රටාව තමයි ගිය පාඩමෙන් ඉදිරිපත් කරේ. ඉතින් මේ පාඩමෙන් ඉදිරිපත් කරන්නේ මම කොහොමද දන්නේ කියන අර්ථයෙන් වාක්‍ය රටාව. අපේ එදිනෙදා දස් දැක්වීමේදී අපි භාවිතා කරනවා මම කොහොමද දන්නේ යන අර්ථයත් එක්ක අදහසක්. ඉතින් මම කොහොමද දන්නේ කියන අදහසින් ගොඩනැගෙන වාක්‍ය රටාව තමයි මේ පාඩම මාලාවෙන් ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි ඒ ඉංග්‍රීසියෙන් පැහැදිලි කරගන්න ඉස්සෙල්ලා මම සිංහලෙන් උදාහරණ කීපයක් මුලින් දක්වලා ඊට පස්සේ අපි මේ මම කොහොමද දන්නේ යන අර්ථයට එන ඉංග්‍රීසි වාක්‍ය රටාව ඊට පස්සේ මම ඉදිරිපත් කරලා ඒත් එක්කම බලාපොරොත්තු වෙනවා ඒකේ යූසේජ් එක. ඒ කියන්නේ භාවිතා වෙන ආකාරය. ඉන්පසු තමයි උදාහරණ කීපයක් මගින් සම්පූර්ණයෙන්ම පාඩම පැහැදිලි කරලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මුලින් බලමු සිංහලෙන් මම දීලා තියෙන උදාහරණ කීපය. පළවෙනි උදාහරණේ මම කොහොමද දන්නේ ඌ තමයි ඒක කිව්වේ කියලා. අපි සාමාන්‍ය එදිනෙදා කතාවේදී අපි කියනවා මම කොහොමද දන්නේ ඌ තමයි ඒක කිව්වේ කියලා. ඉතින් ඔන්න ඔය වාක්‍ය රටාවේ තියෙනවා මම කොහොමද දන්නේ කියන වාක්‍යය. අන්න ඔය වාක්‍යය ඉංග්‍රීසියෙන් කියන විදියත් ඊට පස්සේදී ඔය දැන් සිංහලෙන් දීලා තියෙන උදාහරණ විදියට ඌ තමයි ඒක කිව්වේ කියන අර්ථයත් එක්ක සම්පූර්ණ වාක්‍ය රටාව ගොඩනැගෙන ආකාරය තමයි මේ පාඩමෙන් විස්තර කරන්නේ. ඊළඟ දෙවෙනි උදාහරණෙත් බලමු. ඒකෙත් කියනවා මම කොහොමද ඒක දන්නේ කියලා. මම කොහොමද ඒක දන්නේ? තුන්වෙනි උදාහරණ දීලා තියෙනවා මම කොහොමද ඔයාව දන්නේ කියන අර්ථය. මම කොහොමද ඔයාව දන්නේ කියලා. හතරවෙනි උදාහරණ බලන්න. මම කොහොමද ඒක එහෙමයි කියලා කියන්නේ? මම කොහොමද ඒක එහෙමයි කියලා කියන්නේ? මම කොහොමද ඔව් දැන් ආවේ කියලා? මම කොහොමද දන්නේ ඔව් දැන් ආවේ කියලා? ඉතින් ඔන්න ඔය ආකාරයෙන් මම කොහොමද දන්නේ යන අර්ථෙත් එක්ක සම්පූර්ණම අදහසක් ගොඩනැගෙන ආකාරය විස්තර කරන වාක්‍ය රටාව තමයි මෙම පාඩමෙන් ගෙන එන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් දැන් අපි බලමු ඒක කොහොමද මම දන්නේ? මම කොහොමද ඒක දන්නේ යන අර්ථයේ ගොඩනැගෙන වාක්‍ය රටාව තමයි how do I know? how do I know කියන වාක්‍ය රටාව තමයි මම කොහොමද ඒක දන්නේ? ඒක කොහොමද මම දන්නේ යන අර්ථය ගොඩනැගෙන වාක්‍යයක් විදියට එහෙම නැත්නම් අදහසක් සම්පූර්ණයෙන් පැහැදිලි වෙන විදියට ගොඩනැගෙන වාක්‍ය රටාව තමයි මේ how do I know කියන වාක්‍ය රටාව. අපි ඊළඟට බලමු how do I know කියන වාක්‍ය රටාව සම්පූර්ණ අදහසක් එක්ක සම්පූර්ණ අදහසක් ගොඩනැගෙන විදියට කොහොමද භාවිතා වෙන ආකාරය. මම මුලින්ම දීලා තිනවා how do I know කියන වාක්‍ය රටාව. ඉතින් මම කොහොමද ඒක දන්නේ කියන අර්ථයේදී අපි මුලින්ම කියන්නේ මෙන්න මේක තමයි. how do I know කියලා. ඊට පස්සේ අපි එකතු කරනවා that කියන පදේ හරි is කියන පදේ හරි. අපිට මේ දෙකෙන් එකක් තෝරගන්න පුළුවන්. how do I know කියන එක මුලින්ම කියනවා. ඊට පස්සේ that හරි if හරි කියන පද දෙකෙන් එකක් අපිට යොදාගත්තා හැකි. ඉතින් වැඩියෙන්ම මම සාමාන්‍යයෙන් මගේ යූසේජ් එකේදී මම භාවිතා කරන්නේ that කියන පදය. ඉතින් කැමති එකට if කියන පදෙත් ගලප ගන්න පුළුවන්. මම ආයෙ මුලින්ම කියන්නම්. මුලින්ම මම කොහොමද දන්නේ යන අර්ථයත් එක්ක ඉංග්‍රීසියෙන් දෙයක් පැහැදිලි කිරීමේදී අපි මුලින්ම කියන්නේ how do I know? how do I know කියන වාක්‍යයට තමයි මුලින්ම පැහැදිලි කරන්නේ. ඊට පස්සේ අපිට that හරි if කියන පද දෙකෙන් එකක් අපිට යොදාගත හැකියි. ඉතින් මම සාමාන්‍යයෙන් යොදාගන්නේ that කියන පදයයි. නමුත් if කියන උදාහරණයටත් මම උදාහරණ දීලා තියෙනවා. ඊට පස්සේ තමයි අපිට පැවසීමට අවශ්‍ය දේ ඒ කියන්නේ සෙන්ටන්ස් එක අපි පවසන්නේ. ඉතින් ඔයගලන්ට උදාහරණ ඇසුරෙන් තේරුම් ගන්න පුළුවන් මෙම how do I know කියන වාක්‍ය රටාව ගොඩනැගෙන ආකාරයේ උදාහරණ ඇසුරෙන් තේරුම් ගන්න පුළුවන්. බලන්න පළවෙනි උදාහරණය සිංහලෙන් මම දීලා තියෙනවා මම කොහොමද දන්නේ ඌ එතරම්ම මෝඩෙක් කියලා. මම කොහොමද දන්නේ ඌ එතරම්ම මෝඩෙක් කියලා. ඉතින් මෙතනදී මතක තියාගන්න සාමාන්‍ය අපි සිංහලෙදී නම් ඒ පද දෙක මුලින් කියන එක අගට කියන්නත් පුළුවන් අගට කියන දේ මුලින් කියන්නත් පුළුවන්. උදාහරණ බලන්න මේ පළවෙනි උදාහරණ බලන්න. මෙතන දීලා තියෙනවා මම කොහොමද දන්නේ ඌ එතරම්ම මෝඩෙක් කියලා. ඉතින් බලන්න අපිට ඒක
දෙවෙනියට තියෙන වාක්‍යය මුලින් කියලා පස්සේ මම කොහොමද දන්නේ කියන්නත් පුළුවන්. බලන්න. ඌ ඒ තරම්ම මෝඩෙක් කියලා මම කොහොමද දන්නේ කියලාත් කියන්න පුළුවන්. මම කොහොමද දන්නේ ඌ ඒ තරම්ම මෝඩෙක් කියලා කියන්නත් පුළුවන්. ඌ ඒ තරම්ම මෝඩෙක් කියලා මම කොහොමද දන්නේ කියලා ඒ විදිහට කියන්නත් පුළුවන්. ඉතින් කොහොම කරත් අදහස එකයි. නමුත් ඉංග්‍රීසියේදී මෙම sentence patterns එක වාක්‍යයටව භාවිත වෙන ආකාරය දිහා බලද්දී මුලින්ම අවශ්‍ය යුත්තේ how do I know කියන වාක්‍යයට විතරයි. ඒතකොට ඉංග්‍රීසියේදී ඒක මාරු වෙන්න බෑ. සිංහලයේදී මම කොහොමද දන්නේ කියන එක මුලින් කියන්නත් පුළුවන් අගට කියන්නත් පුළුවන් සිංහලයේදී. නමුත් ඉංග්‍රීසියේදී මම කොහොමද දන්නේ යන අර්ථයෙන් how do I know කියන වාක්‍යයට තමයි මුලින්ම පැවසිය යුත්තේ. බලන්න ඕක එතකොට how do I know that he is such a fool? How do I know that he is such a fool? ඒකේ තේරුම තමයි මම කොහොමද දන්නේ ඌ ඒ තරම්ම මෝඩෙක් කියලා න අදහස. දෙවෙනි උදාහරණය බලන්න. මම කොහොමද දන්නේ ඔයා අද ගෙදර නෑ කියලා? මම කොහොමද දන්නේ ඔයා අද ගෙදර නෑ කියලා? මම ඉස්සෙල්ලත් කිව්වා වගේ මෙතනදිත් සිංහල උදාහරණයේදී දෙවෙනිට යොදාගෙන තියෙන පදේ උඩට කියන්න පුළුවන් මුලින් කියන්න පුළුවන් ඊට පස්සේ මම කොහොමද දන්නේ කියන එක දෙවෙනිට කියන්න පුළුවන්. ඉතින් බලන්නකෝ ඔයා අද ගෙදර නෑ කියලා මම කොහොමද දන්නේ? එහෙම කියන්නත් පුළුවන්. මම කොහොමද දන්නේ ඔයා අද ගෙදර නෑ කියලා? ඒ විදිහට කියන්නත් පුළුවන්. නමුත් ඉංග්‍රීසියේදී ඒ වාක්‍යයට භාවිත කරන්න ඕනේ විදිය තමයි මුලින්ම පවසන how do I know that ඒ කියන්නේ මම කොහොමද දන්නේ යන අදහස වෙන වාක්‍යයටව ඊට පස්සේ තමයි අපිට පැවසීමට අවශ්‍ය අදහස පවසන්න ඕනේ. එතකොට how do I know that you aren't at home today? How do I know that you aren't at home today? තුන්වෙනි උදාහරණය මම කොහොමද දන්නේ ඇය මට ඇත්තටම ආදරෙයි කියලා? මම කොහොමද දන්නේ ඇය මට ඇත්තටම ආදරෙයි කියලා? ඉතින් මේකෙදිත් සිංහලෙන් මට මුලින් කියන්න පුළුවන් ඇය මට ඇත්තටම ආදරෙයි කියලා මම කොහොමද දන්නේ කියලා ඒ විදිහට මාරු කරලා කියන්න පුළුවන්. ඇය මට ඇත්තටම ආදරෙයි කියලා මම කොහොමද දන්නේ? මම කොහොමද දන්නේ ඇය මට ඇත්තටම ආදරෙයි කියලා? ඉතින් කොහොම කරත් සිංහලයේදී එකම අදහස එන්නේ. අදහසේ වෙනසක් වෙලා නැහැ. නමුත් ඉංග්‍රීසියේදී මම ඉස්සෙල්ලා උදාහරණ කිව්වෙදි කිව්වා වගේ මුලින්ම මේ විදිහට සම්පූර්ණ අදහස යම් කෙනෙකුට පැහැදිලි වෙන්න කියද්දී මුලින්ම කියන්න ඕනේ how do I know කියන වාක්‍යයට තමයි කියලා ඉන්න ඕන. ඊට පස්සේ මම කිව්වා that හරි if හරි පද දෙකෙන් එකක් යොදා ගන්න කියලා. ඉතින් මම අනිත් උදාහරණ වලින් යොදාගත්තේ that කියන පදයයි මෙතන යොදාගත්ත if කියන පදේ බලන්න how do I know if she really loves me? How do I know if she really loves me? ඉතින් අදහස පැහැදිලි. මම කොහොමද දන්නේ මේක තමයි නිවැරදිම තීරණය කියලා? මේක තමයි නිවැරදිම තීරණය කියලා මම කොහොමද දන්නේ? ඉතින් ඔන්න ඔය විදිහට ඉංග්‍රීසියෙන් අපිට යම් කෙනෙකුට පැවසද්දී අපි යොදා ගන්න ආකාරය තමයි how do I know if this is right decision? How do I know if this is right decision? අවසාන උදාහරණය තමයි මම කොහොමද දන්නේ ඌ කිව්වේ ඇත්තද නැත්තද කියලා? මම කොහොමද දන්නේ ඌ කිව්වේ ඇත්තද නැත්තද කියලා? ඉතින් මෙතනදිත් අවසාන උදාහරණයක් මම නැවතත් ප්‍රකාශ කරනවා. මෙතනදිත් අපිට සිංහලයේ උදාහරණේ පද මාරු කරලා කියන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් මම කොහොමද දන්නේ ඌ කිව්වේ ඇත්තද නැත්තද කියලා? ඒ වගේම කියන්න පුළුවන් ඌ කිව්වේ ඇත්තද නැත්තද කියලා මම කොහොමද දන්නේ? ඉතින් කොහොම කරත් සිංහලයේදී අදහසේ වෙනසක් වෙලා නැහැ. නමුත් ඉංග්‍රීසියේදී මම මේ අවසාන උදාහරණ පැහැදිලි කරනවා අවසාන වශයෙන් ඉංග්‍රීසියේදී how do I know කියන පදේ තමයි මුලින්ම පැවසිය යුත්තේ. ඒ කියන්නේ සිංහලෙන් කියනවා නම් මම කොහොමද දන්නේ කියන අර්ථයන වාක්‍යට රටාව තමයි මුලින්ම පවසලා සිටිය යුත්තේ. ඒ අනුව how do I know that he told the truth or not? How do I know that he told the truth or not? ඉතින් මම හිතනවා මේ පාඩමෙනුත් ඔබට යම් කිසි දැනුමක් ඉංග්‍රීසි කතා කිරීමට ලැබුණ ඇති කියලා. ඉතින් ඉංග්‍රීසි කතා කිරීමට මේම පාඩමත් ඔබට උපයෝගී වුණා නම් ඔබට පුළුවන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න පුළුවන්, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ පාඩම සම්බන්ධ යම් කිසි අපැහැදිලි තැනක් හෝ ඉංග්‍රීසි කතා කිරීමේදී ඔබට යම් කිසි
තැනක ප්‍රශ්නාර්ථයක් මතුවුනොත් ඔබට පුළුවන් පාලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඊළඟ පාඩමත් ගෙනෙන්න බලාපොරොත්තු වෙන සමුගන්නවා බොහොම ස්තුතියි.